බෙර ගෙඩියක් 250. ඒක හායි ළමයිනේ, කොහොමද ඔයගොල්ලෝ එකත් එක්ක එකතු වෙන්නේ? ළමයිනේ සතියකට එළවලු ගෙනාවා. මං දැන් මේ ගැන පෙන්නන්න තමයි යන්නේ ඔයගොල්ලන්ට. එළවලු ටික. බෙර ගෙඩියක්. හරිද? මෙන්න කැරට් ටිකක්. හරිද? ඔන්න තිබ්බ බණ්ඩක්ක ටිකක්. ටික ටික ගේන්නේ 250 50. හරිද? මෙන්න තිබ්බා. බට්ටක්ක 250යි. බීට්‍රූට් 250යි. මෙන්න බීට්‍රූට්. මෙන්න තලන බතුන්. තලන බතුන් 250යි. ඔක්කොම තක්කාලි 500යි. ටිකක් ලාභ නිසා. තක්කාලි. මේ ආයේ මේ බතල. බතල කිලෝ එකක් මෙන්න ඒ තියෙනවා. ගෝවා ගෙඩියක් තියෙනවා. මෙන්න ගෝවා ගෙඩිය. හරිද? මෙන්න ළමයිනේ පළතුරු. මේක ලොවි ටිකක්. හරිද? මේ කෙසල්. මේ කෙසල්. මේක අන්නාසි. මේක පේර ටික. මේක මේ මොනවාද? කොමඩු. කොමඩු. මේක ජම්බු. මේක වෙරළු. මේක ඇඹරෙල්ල. මේක අඹ. හරිද? අන්නාසි ගෙඩි දෙකයි. මඤ්ඤොක කොළ මිටියක් ගෙනාවේ එළවලු වලට කොටන්න. දෙහි. හුඟක් අය ඒක වටිනවා ලෝකේ නේද? එච්චරයි. පාන් ගෙඩියක් ගෙනාවා රෑට කන්න. එච්චරයි. ඒ ඔන්න එළවලු. ඉතින් සල්ලි ටික ඉවරයි. සල්ලි 3000 ගියා, 3000ම ඉවරයි. අපි දෙන්නගේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි..